හෙලෝ හෙලෝ. ඔන්න ඉතින් ෆ්ලෑෂ් නැද්ද, ෆ්ලෑෂ් නැද්ද ටිකක් අඩුවට කියලා අහපු අයට ලස්සන ෆ්ලෑෂ් වර්ග තුනක් අරගෙන ආවා. ඉතින් මේ එක වගේ කියලා බැලූ බැල්මට ඔයාලට පෙනුනට මෙතන වර්ග තුනක් තියෙන. ඉතින් මං ලොං ටේල් වෙන ඒවා, චුට්ටක් මහත් වෙලා කර්ලි වෙන ඒවා, එහෙම වර්ග තමයි තියෙන්නේ. ඉතින් මේ ඉස්සෙල්ලාම පොඩි පැල, සීඩ් පැල වලින් එන මල් සෙට් එකක්. මෙයා නම් නෑ, මෙයා කඳ පැලයක් හදපු එක්කෙනෙක්. මෙයාගේ මල නම් ගොඩක්ම ලොං ටේල් වෙන එක්කෙනෙක්. මෙන්න මෙයා ඉතින් පහුගිය දවස්වල මං ලොකු ගණන් වලටත් දැම්මා මෙයාගේ ලොකුම ලොකු ගස්. ඉතින් ඔන්න මෙයත් මව් ශාකයක්. ලස්සනම ලොකු වෙන මෙන්න මේ දිගට තියෙන මල් බලන්නකො කොළ ටික ගොඩක් ලස්සනට තියෙන මෙන්න මෙයා ඔයාලට දෙන්න පුළුවන් 4000කට. ඊට පස්සේ ඒ වගේම කට් කරගන්න, මෙයත් කට් කරගන්න පුළුවන්. මං උඩින් මීඩියා දාලා තියෙන්නේ කට් මුල් ඉක්මනට එන්න. මේ බලන්නකෝ ගහෙන් ඇල්ලුවත් හොඳට මුල් ටික ශක්තිමත්ව තියෙන එක්කෙනෙක්. ඉතින් මෙයත් අලුතෙන්ම ආපු එක්කෙනෙක් ලස්සන ෆ්ලෑෂ් එකක්. දැනට නම් බෝල මලක් වගේ තමයි තියෙන්නේ. ඉතින් කුලියාපිටිය ෆ්ලෑෂ් එක වගේ ඔන්න ටිකක් මේ විදිහට තියෙනවා. මෙන්න ලස්සනම ෆ්ලෑෂ් එක්කෙනෙක්, අලුත් එක්කෙනෙක්. කොළ මේ වගේ දිගට ඉවට තමයි තියෙන්නේ. එයාවත් ඔයගොල්ලන්ට 4000න් දෙන්න පුළුවන්. ඉතින් ඔන්න මනි ෆ්ලෑෂ් ගත්තේ පහුගිය දවස්වල. ඉතින් ඒ ගත්ත කොමන් ෆ්ලෑෂ් ගත්ත මිලට මේ ලස්සන අලුත් වර්ග ගන්න ඔන්න අද අවස්ථාව තියෙනවා. ඉතින් මෙයා ටිකක් පර වුණ මලක්, ලොන් ටේල් වෙන එක්කෙනෙක්, ලස්සන කැකුලකුත් ඇවිල්ලා තියෙනවා. එයාගේ කොළ ටිකක් මහතට වගේ තමයි තියෙන්නේ. ඉතින් ඔන්න එයත් මව් ශාකයක්. එයත් ඔයගොල්ලන්ට 4000ට ගන්න පුළුවන්. ඔන්න පළවෙනියට පෙන්නුව එක්කෙනා මෙයා කර්ලි වෙන ලොන් ටේල් වෙන එක්කෙනෙක් 4000යි. මෙයා දෙවනියට කොළ මේ වගේ දිගට තියෙන එක්කෙනෙක්. ඊට පස්සේ කොළ ටිකක් රවුම්ට මහත්තට තියෙන මෙන්න මෙයා. ඉතින් ඔන්න ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා හරි එකද දෙකද තුනද කියලා හරි WhatsApp එකට මැසේජ් එකක් දාලා ඔයාලට ඕනි ෆ්ලෑෂ් එක ගන්න පුළුවන්. ඔන්න ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන චුට්ටි රතු පාටට ෆ්ලෑෂ් එකක් තියෙනවා. පේනවනේ? ලස්සන ෆ්ලෑෂ්. ෆ්ලෑෂ් නොවුණු ෆ්ලෑෂ් කියලා තමයි ඉතින් මේ ෆ්ලෑෂ් කම්පැක්ට් වල තිබ්බ ලස්සන වයිට් සීඩ් එක්කෙනෙක්. ඉතින් ෆ්ලෑෂ් බාගට ෆ්ලෑෂ් වෙලා තියෙන්නේ මේ පළවෙනි මලේ නම් තිබ්බෙත් නැතුව ඔන්න දෙවෙනි මලේ ටිකක් වැඩිපුර රතු පාට ඩොට්ස් ටිකක් තියෙනවා. ඉතින් ඊළඟ මල ෆ්ලෑෂ් වෙයිද නැද්ද කියලා නම් කියන්න දන්නේ නැහැ. ඉතින් ඔන්න කට් කරගන්න පුළුවන් ලස්සනම ෆ්ලෑෂ් නොවුණු ෆ්ලෑෂ් සීඩ් එක්කෙනෙක් වගේම මෙන්න මේ ස්වීට් ඩ්‍රීම් එක්කෙනා ඉන්නවා. හරි ලස්සනට කට් කරගන්න පුළුවන් මල් දෙකක් එක්ක ගොඩක් ලස්සන ප්ලාන්ට් එකක්. ඊට පස්සේ තියෙනවා බ්ලැක් කාඩිනල් මලකුත් එක්ක ලස්සනම ප්ලාන්ට් එකක්. ලොන් ටේල් වෙන සීඩ් එක්කෙනෙක් ඉන්නවා. ඉතින් මෙයා ගොඩක් ලොන් ටේල් වෙන සීඩ් එක්කෙනෙක්. ඔන්න ලස්සනම ප්ලාන්ට් එකක් තියෙනවා මලක් සහ කැකුලකුත් එක්ක. ඉතින් ඩැකොටා ඉන්නවා. මෙන්න මේ වගේ ලොන් ටේල් වෙන මල් තමා එයාගේ තියෙන්නේ. හැදෙන්නේ බයි කලර් වෙනවා ලොන් ටේල් වෙන එක්කෙනෙක්. ඔන්න වර්ග පහක් තියෙනවා. වර්ග පහම ඔයගොල්ලන්ට 4700න් ගන්න පුළුවන් මල් එක්කම. ඉතින් WhatsApp message එකක් දාන්න ඕන. අද දවසේ ෆ්ලෑෂ් උත් දැම්මා. මේ පැකේජ් එක ඕන නම් 4700ට මල් එක්කම ලොකු ගස් ටිකක්..